අද මේ අවස්ථාවේදී ලිබර්ටි වටරවුම අසල සාමකාමී විරෝධතාවය අදත් පවත්වනවා. මේ රටේ මිනිස්සු පද්ධති වෙනසක් ඉල්ලනවා. ඒ පද්ධති වෙනස ලැබෙනතුරු මේ ජනතාව මේ ආකාරයෙන් පාරට ඇවිත් තියෙනවා. අපි මේ සියලු දේවල් මේ ජනතාව පාරට ඇවිල්ලා ඉල්ලන්නේ මොකද්ද? මේ රස්සන රටක්, මේ දූෂණයෙන් තොරව ලස්සනට තියෙන්න ඕන රටක් සම්බන්ධයෙන් තමයි මේ ඉල්ලීම් සියල්ල සිදු වෙන්නේ. මේ අද මේ ඔබ දකින්නේ මේ විරෝධතාවයේ පුවරු. මේ පුවරු දෙස බලන්න. මේ පුවරු වල තියෙන්නේ මොනවද? පොලිසියත් එක්ක වෛරය නෙමෙයි. පොලිසියත් එක්ක ප්‍රේමය ගැන කතා කරන්නේ. පොලිසියත් එක්ක හිටගන්න ජනතාවක් ගැන කතා කරන්නේ. දූෂණයෙන් තොර රටකට අපිට පොලිසියේ සහයෝගය අවශ්‍යයි. ඒක ගැන අවිවාදාත්මකයි. නමුත් අද වෙනකොට මේ පද්ධතිය වෙනස් වෙනවා වෙනුවට ක්‍රිස් මොකද වෙලා තියෙන්නේ? පද්ධති වෙනස සිදු වෙනවද? අද දේශබන්දු පොලිස් වැඩ බලන පොලිස්පති අපි පොලිස්පති කරන්න හොඳ නැහැ. එයා පොලිස්පති වගේ හැසිරුණාට මේ මොකද හිතන්නේ? සුබ සන්ධ්‍යාවක් චිරන්ත. අදත් අපි ලිබර්ටි වටරවුමට එක් රැස් වෙලා ඉන්නේ පද්ධති වෙනසක් සහ වගවීම වෙනුවෙන්. පොලිස්පති වැඩ බලන පොලිස්පති ගැන කතා කරා. ඉතින් අපි දැක්ක වැඩ බලන පොලිස්පති වැඩ පටන් ගත්ත විදිය මං හිතන්නේ ජාතික ජන බලවේගයෙන් ප්‍රමුඛව මේ උද්ඝෝෂණයක් සාමකාමී උද්ඝෝෂණයක් කරා මේ පාර්ලිමේන්තු වටරවුම ළඟ. ඒගොල්ලෝගේ කරේ වෙන එකක් සම්බන්ධව නෙමෙයි. ඇත්තට ඒගොල්ලෝගේ කාන්තා පක්ෂය කරේ කාන්තා කොට්ටාස ඒක කරේ ළමුන් සහ ගෑනුන් වෙනුවෙන් ආණ්ඩුව වෙන් කරන මුදල 50%කින් කප්පාදු කරලා තියෙනවා. ඒකට විරුද්ධව ඒකට හඬනගන්න තමයි ඩොක්ටර් හරිනි ප්‍රමුඛව ජාතික ජන බලවේගයෙන් එක්රැස් වෙලා තිබ්බේ. ඉතින් ඒගොල්ලෝගේ සාමකාමී විරෝධය කරලා යනකොට තමයි ওই ජල ප්‍රහාර එල්ල වුණේ. ඉතින් මං හිතන්නේ දේශබන්දු ඔතනට පත් කරපු දේශපාලන බලවේග ඉතාමත් සතුටු වෙලා ඇති. දේශබන්දු වැඩ පටන් ගත්ත විදිය. ඒ කියන්නේ ඒගොල්ලෝව සතුටු කළා තමයි ආ පටන් ගන්න තියෙන්නේ. ඉතින් ඒ වාර වැඩ බලන පොලිස්පති ගැන අහපු නිසා චිරන්ත අපි දැක්ක මේ ගිය සතියේ රනිල් වික්‍රමසිංහ මහින්ද රාජපක්ෂගේ උපන්දිනේට කේක් කපනවා. ඊට පස්සේ අද හරි ඊයේ හරි මං හිතන්නේ ජොන්ස්ටන් ප්‍රනාන්දුගේ උපන්දිනේට කේක් කපනවා අපි දැක්කා. ඉතින් අපිට කියන්න තියෙන්නේ යසයි ජනාධිපතිතුමනි වා සතුටින් ඉන්න. වාට ඡන්ද දුන්නේ උතන්ට පත් කරේවව පොහොට්ටුවේ ප්‍රමුඛ 134 දෙනෙක් නේ. 134 දෙනෙක් නේ. දැන් ඉතින් දෙන්නෙක්ගේ උපන්දින සැමරුවා. තව 132යි තියෙන්නේ. වා හොඳින් ඉන්න. හැබැයි ඩයබටිස් එක දියවැඩියා පොඩ්ඩක් බලන්න. ඔහොම කේක් කෑවොත් ඉතින් ප්‍රවේශම් වෙලා කන්න ඉතින්. මොනවා වුණත් අපේ මොන මතේ දරුවත් අපි කියන්න ඕනේ රනිල් වික්‍රමසිංහ නම් සතුටින් ඉන්නවා. මේ අවුරුදු එකමාරට විදේශ චාරිකා 15ක් මං ඉඳන් ගිහිලා තියෙනවා. මේ අන්තිමට ගියේ ඩුබායි රටට. ක්ලයිමට් කොන්ෆරන්ස් මොකද්ද කියන්නේ සිරන්ත ඒකට සිංහලෙන්? මේ දේශගුණික සම්බන්ධයෙන්. ඔව්. හැබැයි ඒ පාර දීමෙන් මං හිතන්නේ ඉඳුල මේ එයාව පත් කරපු දේශපාලන බලවේග තියෙනවනේ. අනිවාර්යෙන් දේශපාලන බලවේගයක් වෙන්න ඕනේ එයාව පත් කරන්න. නැත්තම් පාස්කු ප්‍රහාරයට ඍජුවම පාස්කු ප්‍රහාරය වළක්වන්න අපෝසත් වුණ පුද්ගලයෙක් ඇටියට උසාවියෙන් නම් කළා තියෙනවා. ජනාධිපති කොමිෂන් එක. ජනාධිපති කොමිසමෙන්. එතකොට ගෝඨාකෝගමට පාර දෙන එක වළක්වන්න බැරි වුණා කියලා ඔප්පු වෙලා තියෙනවා දේශබන්දු තෙන්නකෝන්ට. ඊට පස්සේ ජනාධිපති කාර්යාලයේ මිලියන් 10,000ක් හොයාගත්තාම ඒක ආපහු රාජපක්ෂලාට යන විදියකට වැඩ කරන්න හදපු පුද්ගලයා තමයි දේශබන්දු තෙන්නකෝන්. ඉතින් මේ වගේ ප්‍රශ්න තියෙද්දි රටේ නීතිය රකින්න ඉහළම ස්ථානයට දේශබන්දු පත් කරනවා කියලා කියන්නේ අනිවාර්යෙන් දේශපාලන බලවේගයක් තියෙනවා. ඉතින් දැන් අපිට පේනවා ඉතින් වැඩ බලන පොලිස්පති වැඩ පටන් ගත්තේ කොහමද කියලා කාන්තාවන්ට පාර දීලා ඉතින් මේ අනිවාර්යෙන් ඒ ආව පත් කරපු දේශපාලන බලවේග සතුරු කරලා ඇතියා මේ ක්‍රියාවෙන්. ඉතින් මට කියන්න ඕන තිබ්බේ දැන් 134 දෙනෙක්ගෙන් 130 දෙනෙක්ගේ උපන්දින සැමරුවානේ. තව 132යි තියෙන්නේ උපන්දින සමරන්න. ඉතින් රනිල් ඔයා ඔහම යන්න. එකම දේ
වා සීන මවමින් හිටියනේ ජනාධිපති වෙන්න මේ රටේ. කවදාවත් වා ඡන්දයෙන් පත් වෙන්නේ නැහනේ. ඔය තැනට මං හිතන්නේ අද ඔයාටම සහාය දෙන ඔයාගේම 134 දෙනෙක්ගෙන් එක්කෙනෙක් වන තෙස්පි දිසානායක කියලා තියෙනවා. අද මේ රනිල් වික්‍රමසිංහට 101කවත් ඡන්දයක් ගන්න බෑ කියලා. ඔයා ගැත්තේමයි කියන්නේ අපි නෙමෙයි. ඉතින් ඒක දැන දැනම වෙන්නේ නැති රනිල් වික්‍රමසිංහ ඔය ඡන්ද කල් දාන්නේ. ඒක දැන දැන වෙන්නේ නැති පුළුවන් තරම පිටරට සවාරි යන්නේ. ඉතින් කමන්නේ රනිල් ඔය ඔක්කොම ටික කරන්න. හැබැයි එන අවුරුද්දේ ව්‍යවස්ථාව අනුව තියන්න ඕන ජනාධිපතිවරණය කරුණාකරලා තියන්න. අපි දැක්කා ඔයා පළාත් පාලන ඡන්දය කල් දාපු විදිය. ඒක පල් දාන දාපු ගේම් ටික අපි දැක්කා. කරුණාකරලා ඒ වගේ ගේම් ආපහු කරන්න හදන්න එපා ජනාධිපතිවරණය සම්බන්ධව. ඔබතුමා පාර්ලිමේන්තුවේ කිව්වා ජනාධිපතිවරණය එන අවුරුද්දේ තියෙනවා කියලා. මහමැතිවරණය එන අවුරුද්දේ තියෙනවා කියලා. අපිට ඒක සතපාකටවත් විශ්වාස නැහැ ජනාධිපතිතුමනි. ඒකට හේතුව ඔබතුමා තමයි අවුරුදු එකමාරකට උඩින් කිව්වේ පාස්කු ප්‍රහාරයට ස්කොට්ලන්ඩ් යාඩ් එකෙන් උනත් පරීක්ෂණය කරන්න වාර සූදානම් කියලා. ඒතර මාසයකට උඩින් ජර්මනියේ ඩොයිච් වෙල ආයතනයට මාධ්‍ය ආයතන කිව්වා නෑ කිසිම ජාත්‍යන්තර පරීක්ෂණයක් කරන්නේ නෑ කියලා. 2016 ඔබ කිව්වා ලංකාවේ තියෙන සියලුම ණය කපා හරින ඒක අයින් කරන තත්ත්වයට ගේනවා 2020 වෙනකොට. ඒකත් බොරුවක් කියලා ඔප්පු වුණා. 2006 ඔබතුමා කිව්වා 2025 වෙනකොට ලංකාව සිංගප්පූරුවක් වගේ කරනවා කියලා. ඔබ ඒක සිංගප්පූරුවක් නෙමෙයි. දැන් අපි යන්නේ මේ බංග්ලාදේශයට පහතින් තමයි අපි යන්නේ. දැන් මේ දවස් ටිකේ. බංග්ලාදේශයෙන් උත් ණය ගන්න තැනකට තමයි වැටලා තියෙන්නේ. ඉතින් දැන් ඔබතුමා ඇවිල්ලා කියනකොට 2048 වෙනකොට මම ලංකාව දියුණු කරනවා කියලා අපිට ඒක විශ්වාස නැහැ. ඔබතුමා ඇවිල්ලා කියනකොට බය වෙන්න එපා මං එන අවුරුද්දේ ඡන්දේ තියනවා කියලා අපිට ඒක විශ්වාස නැහැ. ඔබ කියපු එක අපි අගය කරනවා. අපි දිගින් දිගටම කියන්නේ කරුණාකරලා ඔය ගේම් ඔය විශේෂ කොමිසම් දාලා මේ ඡන්දය වෙනස් කරන විදි ඒ වගේ ඒවා පුහුත් කරන්නේ නැතුව ව්‍යවස්ථාවේ අනුව තියෙන ඡන්දය තියන්න. ඡන්දයෙන් පත්වන පුද්ගලයා මහජන මතයේ තියෙන කොට්ටාසය පක්ෂය පුද්ගලයා ඒගොල්ලෝ කරන්න ඕන වෙනස ඒගොල්ලන්ට කරන්න දෙන්න. ඔබතුමා ගෝඨාභය රාජපක්ෂතුමාගේ ඉතුරු කාලය ඉවර කරලා කරුණා කළා මේ මොකද්ද කියන්නේ සතුටින් අයින් වෙන්න. බොහොම ස්තුතියි. එතකොට මේ ජනාධිපතිවරයා ගැන කිසිම විශ්වාසයක් නැහැ කියලාද ඔබතුමා කියන්නේ? ඔව්. ඒක අපි නිකන් නෙමෙයි කියන්නේ. අපි මේ මෙතනට ඇවිල්ලා ජනාධිපතිතුමාට මඩ ගහන්න නෙමෙයි අපි මෙතනට ඇවිල්ලා ඉන්නේ. අපි ඇත්තට අපිට දේශපාලන පක්ෂ වැඩක් නැහැ. අපිට දේශපාලන න්‍යාය අවශ්‍ය නැහැ. අදාළ නැහැ. අපි සාමාන්‍ය පුරවැසියෝ. අවුරුදු 75ක් තිස්සේ අපේ පාලකයන් අපිට බොරු කියලා අපේ රට කොච්චර ස්වයං පෝෂිත රටක්ද ලංකාව. හරිද? රට බංකොලොත් තත්ත්වයට ගෙනාපු මේ ප්‍රධාන පක්ෂ දෙක. එකක් තමයි මේ ජනාධිපති ඉන්න පක්ෂය UNP එක. අනිත් පක්ෂය තමයි ඔය රාජපක්ෂලගේ ඉන්න ඒ කොට්ටාසය. ඉතින් ඔබතුමා මට කියන්න අපි කොහොමද විශ්වාස කරන්නේ මේ ජනාධිපතිතුමාව? අවුරුදු එකමාරකට කලින් ඇවිල්ලා කියනවා පාස්කු ප්‍රහාරයට මම ස්කොට්ලන්ඩ් යාඩ් එකෙන් උනත් දාන්න ලෑස්ති මේකේ අගමුල හොයන්න. මාසෙකට උඩින් කියනවා නෑ කිසිම විදේශ ජාත්‍යන්තර පරීක්ෂණයක් එයා කරන්න ඉඩ දෙන්නේ නැහැ කියලා. එහෙම පුද්ගලෙක් විශ්වාස කරන්න පුළුවන්ද? 2016 ඇවිල්ලා කියනකොට 2020 වෙනකොට රටේ තියෙන සියලුම ණය අයින් කරලා දානවා කියලා. ඔක අපේ මම කියන දෙයක් නෙමෙයි. පත්තරවල ප්‍රකාශ වුණා. පත්තරවල එතුමාගේ ප්‍රකාශය පළ කරා. ඒවනේ. ඒව ගැන කතාවක් නෑ. ඒක 2000 එතුමා ඇවිල්ලා කිව්වා 2025 වෙනකොට ලංකාව සිංගප්පූරුවක් කරනවා කියලා. මේ වගේ පුද්ගලෙක් මේ විශ්වාස කරන්න පුළුවන්ද? එතුමා ජනාධිපති කරාම මේ ගංගාරාමයේ පන්සල එළියේ පළවෙනි දේ මං හිතන්නේ ඔබ එතුමා ගංගාරාමයේ පන්සල ගිහලා වැඳ නමස්කාර කරා. එතනින් එළියට එනකොට ඔබතුමාන්ලා වගේ විදේශ නාලිකාවකින් මං හිතන්නේ ස්කයි ටීවී එකෙන් එතුමාගෙන් ඇහුවා ඔබතුමා රාජපක්ෂලාගේ යාළුවෙක් නේද? You're a friend of the Rajapaksas, aren't you? ඒතර එතුමා කිව්වා no. නෑ. I'm not a friend of the Rajapaksas, I'm a friend of the people. මම රාජපක්ෂලාගේ යාළුවෙක් නෙමෙයි. මම ජනතාවගේ යාළුවෙක්. ඒතර තවත් වැඩිදුරට එයා කිව්වා තරහා වෙලා ඔබතුමාලා මොකක්ද ඇවිල්ලා මෙතන කතා කරන්නේ? දැනගෙන ඇවිල්ලා කතා කරන්න කියලා. නිකන් මේ මයික් එකක් තියෙන පළියට ඇවිල්ලා මේ දොඩවන්න එපා. දැනගෙන කතා කරන්න කියලා. ඉතින් ඒ පුද්ගලයා අපි දැක්කා දවස් සති දෙකක්වත් නැහැ මහින්ද රාජපක්ෂගේ
උපන්දිනේ සමරනවා. ඉතින් එතුමා රාජපක්ෂලගේ යාළුවෙක්ද නැද්ද කියලා ජනතාවටම බාරයි. ඒ සැමරුවේ විශේෂයෙන් ඒ සැමරුවේ ඒක ගොඩක් වැදගත් වෙනවා. හේතුව ඒ කාලෙම තමයි ශ්‍රේෂ්ඨාධිකරණයෙන් තීන්දුවක් දුන්නේ මහින්ද රාජපක්ෂ, බැසිල් රාජපක්ෂ, ගෝඨාභය රාජපක්ෂ, එතකොට කවුද අපේ මේ නියොන් ලයිට්ස් අජිත් කබ්‍රාල්. හරිද? අජිත් කබ්‍රාල්ලා ඔක්කොම ලංකාවේ බංකොලොත් භාවයට සහ ආර්ථික අඩාවැටීමට කෙලින්ම ඍජුව සම්බන්ධයි කියලා උසාවියෙන් ශ්‍රේෂ්ඨාධිකරණයෙන් තීන්දුවක් දුන්නට පස්සේ දවස් දෙකක්වත් නැහැ රනිල් වික්‍රමසිංහ එයාගේ යාළුවෙක් නොවන කියලා කියන මහින්ද රාජපක්ෂත් එක්ක උපන්දින සමරපු විදියයි කේක් කපපු විදිය අපි දැක්කා. ජනතාවම තීරණය කරන්නේ. මේ පාලකයන් ඇත්තට ඒ පාලන පන්තිය ඒ වගවීමක් බලාපොරොත්තු වෙන්න පුළුවන්ද මේගොල්ලෝගෙන්? පද්ධති වෙනසක් බලාපොරොත්තු වෙන්න පුළුවන්ද? නැහැ. ඒගොල්ලෝ රකින්නේ ඒගොල්ලෝගේ මේ දූෂිත පද්ධතිය. ඉතින් ඒක නිසා අපි ජනතාවට කියන්නේ ඉස්සරහට ඇවිල්ලා කතා කරන්න. මේවා අපි මේ පක්ෂ ගැන පක්ෂ වෙනුවෙන් ඇවිල්ලා කතා කරනව නෙමෙයි. අපි කතා කරන්නේ අපේ අයිතින්. අපි කතා කරන්නේ අපේ ළමයි වෙනුවෙන්. අපේ අම්මලා තාත්තලා සීයලා ආච්චිලා ඇවිල්ලා කතා කරා නම් මං හිතන්නේ අද අපිට ඇවිල්ලා කතා කරන්න අවස්ථාවක් වෙන්නේ නැහැ. හැබැයි ඒගොල්ලෝ කෙසේ වුණත් ඒගොල්ලෝ ඒක කරේ නැහැ. දැන් අපේ වාරය ඇවිල්ලා තියෙන්නේ. අපි මේක කොහොම හරි හදමු. බොහොම ස්තුතියි. මගේ නම ක්‍රිස්ටොෆර් ස්ටීවන්. බොහොම ස්තුතියි. විශේෂයෙන්ම අපි තේරුම් ගන්න ඕනේ අපේ රටේ පාලකයෝ මේ රට විනාශ කරන්න පූජකවරු සම්බන්ධයිනේ. මේමයි ඉඳුල හොඳ පාලකයෝ පූජකයෝ. මේමයි. වගේ ඇත්තක් තියෙනවා. මම දකින විදිය මම කියන්නම්. හැම ආගමක හැම ආගමක ඉන්නවා හොඳ කට්ටිය ඉන්නවා නරක කට්ටිය ඉන්නවා. බෞද්ධ ආගමෙත් ඉන්නවා හොඳ හාමුදුරුවෝ නම. ඒ වගේම දේශපාල ඔය රට බංකොලොත් කරන දේශපාලඥයන්ට මේ ආශිර්වාද දෙන ආගමික නායකයොත් ඉන්නවා. ඉතින් බෞද්ධ ආගම විතරක් නෙමෙයි කතෝලික ආගමෙත් හින්දු ආගමෙත් ඉස්ලාම් ආගමෙත් එහෙම ඉන්නවා. ඉතින් ඇත්තට ඒක ගැන කනගාටුයි. ආගමික නායකයෝ ඒගොල්ලොන්ගේ ආගමික ඒ පැත්ත බලන්න ඕනේ. දේශපාලඥයන් ඒගොල්ලොන්ගේ දෙපාර දීලා තියෙන කාර්යය ඒගොල්ලොන් කරන්න ඕනේ. වෙලා තියෙන්නේ දේශපාලඥයෝ රිංග ගන්නවා ආගමික ස්ථානවලට. ආගමික නායකයෝ දේශපාලඥයන් පස්සේ යනවා. ඉතින් තමයි වල්ලතු ආම්දුවේම හැම දේශපාලඥයන්ටම ආශිර්වාද කරනවා නිකන් වැරද්දක් කියන්නේ නැහැ නේ ඒගොල්ලන්නේ. ඒක මෙහෙමත් එකක් තියෙනවා. ඔව් ඇත්ත. ඉතින් කනගාටුයි. ඉතින් ඕවා ගැන මෙහෙමයි ඉදුල අපි මේවා ගැන කතා කරනකොට විශේෂයෙන් දැන් මම බෞද්ධ ආගමිකයෙක් නෙමෙයිනේ. ඉතින් මම මේවා ගැන කතා කරන්නේ මම ඊට වඩා පරිස්සම් වෙන්න ඕනේ. හේතුව ඒතර කෙලින්ම අන්න බෞද්ධ ආගමකට ගන්නවා කියලා. ඉතින් මේක අහන් ඉන කට්ටිය බෞද්ධ ආගම වේවා කතෝලික වේවා හින්දු වේවා ඉස්ලාම් වේවා ඒගොල්ලෝ හිතන්න ඕනේ එකක් අපි ඔක්කොම ලාංකිකයෝ. අපි ඔක්කොම ශ්‍රී ලාංකිකයෝ. හරිද? අරගලයට සම්බන්ධ වුණේ බෞද්ධ ආගම කට්ටිය විතරක් නෙමෙයි කතෝලික කට්ටිය විතරක් නෙමෙයි හින්දු කට්ටියත් හිටියා. ඉස්ලාම් කට්ටියත් හිටියා. ඒගොල්ලෝ ඔක්කොමලා එතන හිටියා. අන්න ඒකට තමයි පාලකයන් බය. අපි දැක්කා පින්තූරු තිබ්බා සිස්ටර්ලා ඉන්නවා ලෙබ්බෙලා ඉන්නවා පූසාරිලා ඉන්නවා ආමුදුරවල් ඔක්කොම එකට ඉන්නවා. මම නම් දැකලම නෑ. මම දන්නේ මම නම් දැකලම නෑ. ඒව ඇත්ත දකින්නකොට හිතනවා මොකද්ද මේ දේශපාලන ඇවිල්ලා කරන්න කියලා. ඇයි මිනිස්සු අතර මෙහෙම ભેද වෙනස් කිරීම කරන්නේ? මිනිස්සු එනකොටා ගන්න මේ මොකද්ද කියන්නේ? ඒක උදව් කරන්නේ ඇයි කියලා. ඉතින් ඒගොල්ලන්ට ඒක අවශ්‍යයි නේ. පොදු බල සේනාව කිව්වොතින් ඒ වගේ කීයක්ද? හැම වෙලේම ඔන්න මම දැක්කා ළඟදී ආපහු ලංකාවේ කොඩිය ගිනි තියනවලු ඉන්දියාවේ. ඒක බොරුවට උලුප්පුලා පෙන්නන හදනවා ලංකාවේ වෙන දෙයක් වගේ. ඉතින් පරණ එකක්. ඉතින් මිනිස්සු බුද්ධිමත් වෙන්න ඕනේ. ඇත්තට ඒකයි අපි මෙතන ඉන්නේ. මිනිස්සුන්ට පොඩ්ඩක් පුළුවන් තරමක් කියලා දෙන්න. ඕවට අහු වෙන්න එපා කියලා. අපි අහු වුණා. කැලණියෙන් ණයක් ආවා කියලා. කැලණියෙන් ණයක් ඒ කතාවත් අපි මේ ගොඩක් දෙනෙක් ඒවා
ඒවා මොකද්ද? ඒවා පිළිගත්තනේ. ඒවා පිළිගත්තනේ. ඔන්න ලැජ්ජ නැතුව අන්න එයා ආපහු වෙනවා ඡන්ද ඉල්ලගෙන. දිලිත් ජයවීර. ඉතින් මිනිස්සු ඒවා තේරුම් ගන්න ඕනේ. පාලකයන් මේ හරි මිනිස්සු පාර්ලිමේන්තුවට යවන්න. ගණිකා මඩම් තියෙන ගංජා ගහන හරිද මේ බාර් තියෙන වැලි පර්මිට් අර රංජන් නාමනායක කිව්වනේ 225ම කඩලා කිව්වේ ඒ වගේ කට්ටිය යවනකොට පුදුම වෙන්න එපා මේ වගේ දේවල් වෙනකොට. ඉතින් මිනිස්සුගේ අතේ ලොකු වගකීමක් තියෙනවා. හොඳ කට්ටිය ඒගොල්ලෝව නියෝජනය කරන්න. නැත්තම් අවුරුදු 5ක් 6ක් බලාගෙන ඉන්න වෙනවා මේ හොරු රංචුව නටන විදිය. ඉතින් මිනිස්සුන්ට ලොකු වගකීමක් තියෙනවා. බොහොම ස්තුතියි. ඉතින් මේ තියෙන්නේ මහජනතාවගේ අදහස් ඔබ ඒ දැක්කේ අද පුරවැසියන් ලෙස පාරට ඇවිල්ලා මේ ආකාරයෙන් විරෝධතාවය දක්වන්නේ ජනතාවගේ පරමාධිපත්‍ය බලයේ අයිතිය යටතේ. අපි මේ විදියට පාරට එන්නේ මොකටද? අපි මේ රනිල් ද අරයද මෙයාද කියන එක නෙමෙයි. අපි ශ්‍රී ලාංකිකයෝ හැටියට අපි ලස්සන රටක් බලාපොරොත්තු වෙනවා. ඒක අපි ඉල්ලා සිටිනවා. ඒක ඉල්ලන එක වැරදිද? අපි පෝලිං වල හිටිය අපේ ආච්චිලා අපිට කිව්වා ඒගොල්ලෝ පෝලිං හිටපු හැටි. එතකොට ඒ කතාවල් අම්මලත් එක්ක හිටපු හැටි, අම්මලා පාන් කාලා කාපු හැටි ඒවා අපි අහගෙන අපිත් ගිහිල්ලා අන්තිමේදී තෙල් නැතුව, කාන් නැතුව, පිටි නැතුව, කිරි පිටි නැතුව දඟලන්නට වුණා. ඉතින් මේ தત્ත්වය වෙනස් වෙන්නට ඕනේ. අපේ රට ලස්සන රටක් වෙන්නට ඕනේ. හැමෝටම ජීවත් වෙන්න පුළුවන්. සාධාරණ ලෙස හම්බ කරලා හොරකම් නොකර ඒ හම්බ කරන පඩියෙන් ජීවත් වෙන්න පුළුවන් ජීවන වියදම් පද්ධතියක් තියෙන්න ඕනේ. මිනිස්සුන්ට රැකවරණයක් තියෙන්න ඕනේ. රස්සාවක් නැති වුණොත් ජීවත් වෙන්න බැරි වුණොත් පොඩි ගාණක් නෙමෙයි. හොඳට අතට මේ හිඟානොකා ජීවත් වෙන්න අවශ්‍ය සිවිල් ආරක්ෂක පද්ධතියක් තියෙන්න ඕනේ. සමාජ ආරක්ෂක පද්ධතියක් තියෙන්න ඕනේ. අපි මේ ලොකු දේවල් අපේ මේ මිනිස්සු ඉල්ලන්නේ රස්සාවක් නැවත ලබා දීම සඳහා ක්‍රමවේදයක් තියෙන්න ඕනේ. අද මිනිස්සු රස්සා නැතුව කී දෙනෙක් ඉන්නවද? අද මොකද්ද වෙලා තියෙන්නේ? අද අපේ බුද්ධිගලණය සිද්ධ වෙනවා. ඇයි අද අවශ්‍ය ඒ වැටුපට ඒ සරිලන සේවාව දෙනකොට ඒ වැටුප ලැබෙන්නේ නැහැ. විශාල සේවාවක් දෙන්නට වැටුප ලැබෙන්නේ නැහැ. මිනිස්සු වෙන රටවල් වලට යනවා. බුද්ධිගලණය සිද්ධ වෙනවා. අවශ්‍ය මෙහි කොම්පැනි වැහෙනවා. ඇයි අපි ඒක වෙනස් කරගන්න ඕනේ. මේ අපිට පෙන්වන්න පුළුවන් දැන් ගෑස් ටික තියෙනවා, තෙල් ටික තියෙනවා, ලයිට් තියෙනවා කියලා. හැබැයි ප්‍රශ්නේ එතනමයි. ඒ ප්‍රශ්න ටික එතනමයි. මේ රට අගාධයට යන මාර්ගය එතනමයි. ඒ මාර්ගයේ දිශානිතය වෙනස් වෙලා නැහැ. ඒකයි මෙතන අද ලිබර්ටි වටරවුම ඉදිරිපිට මේ ආකාරයෙන් අසල මේ විරෝධතාවය පෙන්වන්න කියන්න තියෙනවා. ඔව් අපි දැන් කතා කරන්නේ අර මේ ලයිට් උදාහරණ මම ලයිට් ගැන කතා කරන්න. ලයිට් කැපුවනේ කලින් ගෝඨාභය කාලේ. රනිල් වික්‍රමසිංහ ඇවිල්ලා අපිට ලයිට් ඔක්කොම දුන්නා. හරි දැන් මොකද්ද ඇත්තට වෙලා තියෙන්නේ? ලයිට් බිල කීයකින් වැඩි කරාද? දෙගුණයකට වඩා වැඩි කරා නේද? හරිද? දෙගුණයකට වඩා වැඩි කරලා තියෙනවා. එතකොට දැන් ඊයේ පෙරේද අපි දැක්කා මිලියන 7කට මං හිතන්නේ රතු නෝටිස් එවලා. හරිද? ලක්ෂ 5යි ගාණක් කපලා පස්ස. ලක්ෂ 5යි ගාණක ලයිට් කපලා. හරි ඉතින්. ලයිට් බිල පුළුවන් තරමක් වැඩි කරා. සල්ලි තියෙන කට්ටියට විතරයි ගෙවන්න පුළුවන්. අනිත් කට්ටිය කළුවරේ. ප්‍රශ්න නැහැ. ප්‍රශ්න විසඳෙව්වා රනිල්. ඔන්න විසඳුම. පෙට්‍රල් ඩීසල් 165 117ට ගැහුවේ. 17 තිබ්බ පෙට්‍රල් ඩීසල් අන්න 350 400ට ගියා. අන්න රනිල්ගේ විසඳුම. දැන් මිනිස්සු ගමන් යන්නේ නැහැ. මිනිසුන්ට කර කියා ගන්න දෙයක් නැහැ. හරිද? අමාරුවෙන් ජීවත් වෙන්නේ. අන්න රනිල්ගේ විසඳුම. ගෑස් කීයට තිබ්බේ? 1700 නේද? 1000 ගාණක් නේ තිබ්බේ. දැන් ගෑස් කීයද? ඔන්න රනිල්ගේ විසඳුම්. ඉතින් මේමයි රනිල් ඔය විසඳුම් දීලා තියෙන්නේ මධ්‍යම පාන්තිකනත් නෙමෙයි. ඊට ඉහළ කට්ටියකට. කොටසකට ඇවිල්ලා තියෙනවා. ස්ටැබිලිටි කියලා කියන්නේ ස්ථාවරත්වය ගෙනලා තියෙන ටික දෙනෙක්ට. කොළඹින් එළියට යන්න. ලංකාවේ වැඩි දිනෙක ජීවත් වෙන විදිය බලන්න. ඉස්පිරිතාල 40ක් වහලා. තව 100ක් වහන්න යනවලු. මේකද ස්ථාවරත්වය. ඉතින් රනිල් වික්‍රමසිංහගේ විසඳුම තාමත් තේරෙන්නේ නැහැ. දැන් මට දිලිත් ජයවීර යනවා රටවටේම මේ දේශපාලන රැස්වීම් කීදිය. ඒවට මාරු මම ඒක ගැන කියන්නම් ක්‍රිස්. මම ඒක ගැන විශේෂයෙන්ම කියන්නට ඕනේ. ඒක ඉඳුල අපිට පුළුවන් මිනිස්සුන්ට ඇවිල්ලා මෙතන කතා කරන්න. මිනිස්සු තීරණය කරන්න ඕනේ. ඉතින් මිනිස්සු ආපහු ඒ වගේ කට්ටිය පස්සෙන් යනවා නම් ලංකාවට අබසරණයි ඉතින්.
දැන් ඔය නයිදම් කතාවට බිලිජ්ජේට බයින්න බෑන් එවුවා මෙයා කියන්නේ ඒක කිව්වේ මහාචාර්යවරයෙක් කරන කැලණි පන්සලේ ලොකු හාමුදුරුවෝ. ඒතර එයා කෙනෙක් බොරු කියන්නේ නෑ ඒතර එයාගේ මාධ්‍ය ආයතනයක් තියෙනව නේද? ඕන බොරුවක් ඇවිල්ලා කිව්වොත් මට කියන්න පුළුවන්ද? මම මෙතනට ඇවිල්ලා කිව්වොත් මම මොනාරි බොරුවක් මම මෙතනට ඇවිල්ලා මොනාරි බොරුවක් කිව්වොත් එයාට සදාචාරත්වයක් නැද්ද එයාගේ මාධ්‍ය ආයතනෙන් හොයලා බලන්න ඒක ඇත්තද නැද්ද කියලා? ඒවා කියන බොරු ඉඳුල අපි දැක්කා දිවයින පත්තරේ ප්‍රධාන පිටුවේ හේමන්ත රන්දුරු ඒගොල්ලෝගේ මේ කතුවරයා ප්‍රධාන පිටුවේ දාලා තිබ්බා ඒ කාලේ අර ජාතිය රට ජාතිය ආගම හැංගීම අවුස්සන වෙලාවේ අන්තවාදය ගැන ලොකුට කතා කරපු වෙලාවේ කිව්වා ඩොක්ටර් ෂාෆි සිංහල ස්ත්‍රීන් 5000ක් වඳ කරා කියලා. අද වෙනතුරු ඒගොල්ලෝ එක් ගැන සමාව ඉල්ලුවද? නැහැ. ඉතින් මේක තමයි රටේ තත්ත්වේ. මේක තමයි රටේ තත්ත්වේ. ඉතින් කවදාවත් මේගොල්ලෝ සමාව ඉල්ලන්නේ රට මිනිස්සු වැරදි මාර්ගය යවන එක මිසක් ඒගොල්ලෝගේ දේශපාලන අරමුණු ඉටු කරන්න ඒ වෙලාවේ දිලිත් ජයවීර කරේ ඔහුගේ දේශපාලන ලොක්කවන ගෝඨාභය සතුරු කරන්න අරන් යන්න ඕනේ න්‍යාය පත්‍රේ. හරි ඒක එයා හොඳට කරා. ඒ පැත්තෙන් හොඳට කරා මිනිස්සු ඇන්දුවා. ඒ වැඩේ එයා කරා. දැන් එයා අලුත් ඇන්දීමක් පටන් ගන්න හදන. ඉතින් මිනිස්සු තේරුම් ගන්න ඒක. බොහොම ස්තුතියි. ඔව් මට විශේෂයෙන්ම කියන්න ඕනේ මේ දිලිත් ජයවීරයි දිලිත් ජයවීරයි කවුද තව ඉන්නවා දිලිත් ජයවීර හා කවුද අපේ මොනවාද මේ ධම්මික පෙරේරයි දැන් ඇවිල්ලා තියෙනවා. මේ රටේ මිනිස්සු දුප්පත් වෙලා මේ රටේ මිනිස්සු දිලිඳුකමට ඇදිලා ගිහිල්ලා අද මේ රටේ මිනිස්සුන්ට පාන් කියන්න බැරි තත්ත්වයට වැටුණට පස්සේ එදා ಜಾති ආගම උලුප්පල අරගෙන ಜಾතින් ආගම් අතර අර්බුද ඇති කරලා ඒ කරලා ඇවිල්ලා ಜಾති ආගම ඉදිරියට දාගෙන දේශපාලනය කරා පිරිසක් අපි දන්නවා. දැන් මොකද්ද කරන්නේ? දැන් ආර්ථික අවපාතයේදී වැටිච්ච මිනිස්සු ගාවට ඇවිල්ලා සල්ලිකාරයෝ අපිට ඡන්දෙ දෙන්න කියනවා. සල්ලිකාරයෝ අපි රට ගොඩ ගන්නම් කියනවා. මොකද්ද අරමුණ? උඹලට අපි පාන් ටිකක් දෙන්නම්, අපි උඹලට සහන ආධාර දෙන්නම්, අපි උඹලට හාල් ටිකක් දෙන්නම්. සල්ලිකාරයෝ ටික ඇවිල්ලා දිලිත් ජයවීරලා, ධම්මික පෙරේරලා ඇවිල්ලා සල්ලි විසි කරනවා. අධ්‍යාපන වැඩසටහන් කරනවා. අපිට අවශ්‍ය අධ්‍යාපන වැඩසටහන් නෙමෙයි මේ රටේ. අපේ රටට අවශ්‍ය මේ වෙලාවේ අපේ රටේ අධ්‍යාපන පද්ධතිය ගොඩ දාන ක්‍රමයක්. නැතුව මේ පුද්ගලයෙක් ඇවිල්ලා එයාගේ පුද්ගලික ධනයෙන් ගොඩ දාලා හරියන්නේ නැහැ. රටක් හැටියට රාජ්‍යයක් හැටියට කොහොමද අපේ රටේ අධ්‍යාපන ප්‍රමිතිය හිලා දමන්නේ කියන එකයි අහන්න ඕනේ. ක්‍රමවේද වෙන්න ඕනේ. එයා ඇවිල්ලා එයා ඉන්නකන් ධම්මික පෙරේරා ඉන්නකන් අධ්‍යාපන වැඩසටහන් තියෙයි. ධම්මික පෙරේරා පෝසත් වෙලා ඉන්නකන් ඒ දේවල් කරේ. ඒක නෙමෙයිනේ වෙන්න ඕනේ. රටක් හැටියට තමන්ගේ කකුල් දෙකෙන් හිට ගන්න පුළුවන් ජනතාව තමන්ගේ එදිනදා හම්බ කරලා ඒ හම්බ කරපු සල්ලි වලින් ළමයට හොඳට උගන්වන්න පුළුවන් ආර්ථික තත්ත්වයක් ඇති කරන එකයි පාලකයෝ කරන්න ඕනේ දෙන්න ඕන පොරොන්දුව. අද අර වැටිච්ච දුප්පත් වෙච්ච මිනිස්සු ගාවට පෝසතු ටික දැන් ගිහිල්ලා අලුත් නාට්‍ය ඡන්ද ඉල්ලනවා. මොකද හිතන්නේ what do you have to say today? Well, look, Dhammika Perera and Dilit, they can keep their money. We don't want to be a welfare state. People, we have to have an economy, we have to have a system where people can earn their living. Not beggars, not live on handouts. So, in fact, that is what this government is trying to do. Get the people, put them economically, get them down, and so that they'll be at the beck and call of this government. No way. We need to, so we need a system, we need a government, we need people in government who think in a way that we can bring the lives of our countrymen, raise it up to a level they can earn their living, not to live on handouts. So, you see, Dhammika Perera and this Dilita, look, listen, don't waste my time asking about them. Nobody will vote for them, okay? So, they are basically, they are playing the part of a stalking horse. That means that deflect votes, floating votes that may not go to either Ranil Rajapaksa junta or anybody else, okay, or the joint opposition. So, this is just a little halfway house. So that is why they are using this. You see, but trust me, these two jokers will not get anywhere. Okay, so. Okay, we are back. We are back. We are back. Last thing you said. You see, what I said earlier on was that we don't need a welfare state. Okay, we don't need. We don't need handouts. So what we need is an economy that where people can earn their living. Okay,
So what the government is trying to do is to make them dependent on them, so that these fellows who are getting all these the dole to go and vote for the government, whoever is giving them their handout. That's not going to work. Okay, but then again, Dilip Davira and Dhammika Pereira can keep their money. Nobody will. I would advise them not to waste their money, because nobody will really vote for them. Okay, well, they can jump in if they want and waste their money. That's fine. Game on. So අද මේ ආකාරයෙන් ලිබර්ටි වටරවුම අසල විරෝධතාවය පැවැත්වෙනවා. Auntie Tassie, would you like to say something? Yeah, Chiranta, today I'm actually quite troubled. I'm very worried about the police force in our country. You know, all these years I thought the police are there to actually protect the citizens of the country. You know, and I thought if ever I'm in trouble, I can run to the police. But few days ago I saw ladies who were protesting. Just One minute, Auntie. Go. I got charged. Yeah. Hi Chiranta. Yeah. So today I am really, something that's really troubling me is our police force. You know, all these years I thought the police were there to protect us, the citizens, you know. And over the last few years, that's not what I'm seeing. Now, a few days ago, there was a ladies' protest led by the NPP. And it was females protesting. And Harini Amarasuriya gave them the signal now to disperse. They were all about to disperse. And what happens? They are hammered with water cannons, right? I mean, these are women who are no threat to the police at all, right? Then today I went for a protest outside the UN this morning. Again, it was organized by a women's group called Free Women. And out of, say there were 100 protesters, 5 must have been men, the rest were all women. Do you know there were about 200 policemen, riot squad, waiting there for a women's protest again. You know, where is all this money that we're paying for them? Is this what we're paying for them, to just come and stand there and idle and do nothing? You know, I want them to do their job, Chiranta. GGY approached the Narahempeta police 3 weeks ago with a complaint of an attack that happened at our protest at Timrigasaya. We have heard nothing from the police. We have given them the evidence and everything, vehicle numbers, everything has been now found. The CCTV footage, vehicle numbers, you can see the thugs' faces clearly. But the police have done nothing. It's been 3 weeks. So I'm really confused. They are there to hammer women with water and tear gas. They are there at a women's protest this morning. But when we need them to solve an investigation into a crime, they're not there. So what's happening to the police? Who are they working for? Are they now there to protect the politicians, or is it to protect us? Now I'm actually thinking, if something happens to me, am I really safe going to the police? I have to think twice now. Thank you, Chiranta. Thank you. So you I are, wanted to do one thing. yeah, you want to, Yeah, I wanted to do. I am thinking whether to hit that telephone. Because telephone I am complaining against so I am on live, uncle, so that's the thing, I am Dr. Zulfik. I am one of the famous sportsmen, and I am very sorry to say, Your Excellency the President, I have written several letters to your President's office. I was also very much interested about my motherland. First thing is to have special exhibitions. When he was going to China, I wanted to go in the sense to bring the Chinese buyers to Sri Lanka for the Sri Lanka Facet International exhibition, which is to be held next year in January. Where that is the place where we can make big money, foreign exchange coming into the country. I wrote a letter to the Senior Additional Secretary Sarath Kumar saying that I am prepared to go to China
because last time I went to China when there was a delegation led by the president of Sri Lanka at the time when he was the prime minister. I went with the delegation, but what happened was I am the only one to have the Sri Lankan stall. Nobody else. There were about 50 delegates who went. But I went with all the products because I know I have been going into so many countries. I am a well-known person. I took the second largest stone in the world. That is the most valuable stone. That is the blue star sapphire and the cat's eye, which is the treasure of Sri Lanka, which was given to me when the Gem Corporation was about to go bankruptcy because of the corrupt, and they had to pay big money by buying at high prices. They could not sell. So I came forward, helped them. We took it to Japan. I had 2 offices in Japan. I am very sorry to say, what is the foreign ministry, the secretaries, everybody doing? When I went and made my appeal, we are Charlie Mahendran, one of the father of the person who was involved in the treasury bond scam. He was the governor of the central bank. I wanted to know what is happening. The mother of the all cover-up exposed by Ajit Niwad Cabral. What he wrote about the bond scam? Yeah, he wrote about the Oh! bond scam. So I want to know what is happening. And this is a book which was distributed at Ramada Hospital, Ramada Hotel. So what is happening to this? Nothing. What is happening to Niwad? What he exposed, but nothing happened. So I was to bring foreign exchange to the country, but the foreign ministry covered the biggest fraud. It was none other than Charlie Mahendran, the ambassador of Sri Lanka, Sri Lankan ambassador in Japan. What action did they take? Nothing. They tried to murder me. All were sentenced for 3 years against Mahendran. Mahendran covered the suspect, and he was paid big money. He got a monetary gain. So he was a good friend of mine. He wrote a bad report against me. Ultimately, God, Allah subhanahu wa ta'ala, made the suspect to come to the courts in Japan, and they confessed that we are the one who tried to get him murdered. We are the one who tried to, we are the one who robbed all my gems. So what is happening? What is the foreign ministry? What is the country do? Nothing. I am a man who have been bringing a lot of foreign exchange. What is happening, Your Excellency, the President? You know Mr. Dinesh Gunawardena. He was the person as a Minister of Foreign Affairs. I went to him. He was a friend of mine. And what happened? He was completely brainwashed by Ravinath Arya Singh. What did now Ravinath Arya Singh is a what is called had gone as the chief of Lakshman Kadrigaman's foundation. I am asking, why was he selected to go as the Director General of the Lakshman Kadrigaman's foundation? I am objecting to that. You must not allow such corrupt officials to be as it's a disgrace for the country. You know that Charlie Mahendran brought disgrace for the country by saying Sri Lanka has this glass. They have not gem pieces. The glass pieces have been sold. So this is a complete lie, and he disgraced the country's economy. So I am asking, what action have they taken against Your Excellency? You must take action. Get them charge sheeted, and I want to get my name cleared. Why did the foreign ministry and the government say that I am a rogue? I am the one. I want to know who is the rogue. Whether Charlie Mahendran is a rogue, the ambassador, or me, or the officials of the foreign ministry. That is what I want. So, Your Excellency, I want the truth to come out. Now you are the president of Sri Lanka. So you must take some action. You don't know what is happening. You don't know my credential, Your Excellency. I have been having dinner, lunch with your father, Edmund
Mr. Esmond Wickramasinghe with the former Queen of Jordan when she came. That was about 40 to 50 years ago. You don't know my credential. I am the All India motor racing international champion in Sri Lanka. I was a wrestler. I represented my country. I was a well-known sportsman. I was selected as the most popular sportsman in 1960. Anyway, I don't want to talk much. Everybody knows me. Thank you very much. May Allah bless me, and I want the truth to come to light, whether by sending foreign these ambassadors. Now there is another ambassador, Jayanta Columbage, who went. I made a appeal to the former President Gotabaya Rajapaksa. I want within 48 hours to be removed. I know you removed him. And ultimately what happened? He has gone as an ambassador to Indonesia. What action have they taken? What action did they take against Ravinath Arisinghe? What action did they take against Palyakara? What action did they take about the other secretaries? I want all the secretaries, everybody, and I am prepared to go for a full debate. I will come alone. You can send 10 or 20 people from the foreign ministry. Please see that I want to do a comeback and help my country by bringing foreign exchange in the country, at least 3 to 5 billion. Okay, thank you very much. Good night. I think මේක තමයි මිනිස්සුන්ගේ අදහස් මේ ස්ථානයට පැමිණි ඔබතුමාගේ නම Dr. Zorfik. I'm sorry, I couldn't tell my name. Dr. Zorfik. No, you said, but it was not clear. So ඉතින් මේ ජනතාව මේ ආකාරයෙන් පාරට ඇවිල්ලා මේක ලිබර්ටි වටරාවම අසල මේ පවත්වන්නේ වේදිකාවක්. ඕනම කෙනෙක්ට තමන්ගේ මේ රට වෙනුවෙන් කරන්න ගිහිල්ලා වෙච්ච ප්‍රශ්නයක්. එතකොට පුද්ගලිකම ප්‍රශ්න නෙමෙයි. නමුත් රට වෙනුවෙන් දෙයක් කරන්න පුළුවන් අයට තමන්ගේ ප්‍රශ්න ඇවිල්ලා කතා කරන්න හොඳ වේදිකාවක්. ඉතින් අද මේ විදේශ විනිමය ගෙනෙන්න පුළුවන් හැකියාවක් තියෙන කෙනෙක්වට මඩ ගහලා හොරු ටිකක් මඩ ගහපු සිද්ධියක් මෙතන මේ අනාවරණය වුණේ මට තේරිච්ච විදියට. ඉතින් ඒව සම්බන්ධයෙන් ඉතින් රනිල්ට දැන් ක්‍රියාත්මක වෙන්නට ඕනි. අපි මේ දේවල් කරන්නේ පක්ෂපාත ભેදයකින් තොරව. අපිට අවශ්‍ය ලස්සන ශ්‍රී ලංකාවක් දූෂණයෙන් අක්‍රමිකතාවලින් තොර ලස්සන රටක් අපේ ගෙවන බදු මුදලට අපිට හොඳ සේවාවක් ලැබෙන හොඳ අනාගතයක් ලැබෙන ලස්සන රටක්. බොහොම ස්තුතියි. එහෙමනම් සියලු දෙනාට අපි සමුගන්නවා ලිබර්ටි වටරාවම අසලින් හමු වෙමු නැවතත් බොහෝ දුරට අපි තිමිරිගස්සයායේදී හමු වෙමු. ආදරය අරගලයට ජය වේවා. ශ්‍රී ලංකාවට ජය වේවා. ලස්සන රටක් අපි හැමතෙම උදා වේවා. ඒකයි අපේ එකම පැතුම. බොහොම ස්තුතියි.